ඔයත් අඩුවට මිලදී ගන්න පුළුවන් වෑන් රථයක් හොයනවා නම් දැන් වීඩියෝ එකෙන් මම ඔයාලට අරගෙන ආවේ ඔයාලට ඉතාමත් සුළු මුදලකට මිලදී ගන්න පුළුවන් හොඳම තත්ත්වයේ තියෙන ජපන් වෑන් රථයක් ගැන විස්තර. මේ වෑන් රථය ගැන විස්තර කරනවා නම් මේක 29 නම්බර් ඉසුසු ෆාගෝ වෑන් රථයක්. මේකේ තියෙන මැනුවල් ගියර් වගේම මේ වෑන් රථයේ සුපිරිම තත්ත්වයේ තියෙනවා. ඔයාලට පේන විදියටම ෆොටෝස් වල තියෙන විදියටම මේ වෑන් රථයේ බොඩි කන්ඩිෂන්, ඉන්ටීරියර් කන්ඩිෂන් හොඳම තත්ත්වයෙන් තියෙනවා. තව මේ වෑන් රථයේ ටයර්, බැටරි, එන්ජින්, ගියර්බොක්ස් ඇතුළු හැමදේම හොඳම තත්ත්වයේ තියෙනවා වගේම මේක 100%ක් ධාවන තත්ත්වයේ සුපිරි වෑන් රථයක් කියලත් අපිට අයිතිකරු දැනුම් දුන්නා. තව මේ වෑන් රථයට ඇලෝ වීල්ස් යොදලා තියෙන්නේ කියලත් ඔයාලට විශේෂයෙන්ම කියන්න ඕනේ. මේ වෑන් රථය අරගෙන කරන්න කිසි දෙයක් නැහැ කියලත් අරන් පදින්න විතරයි තියෙන්නේ කියලත් අපිට අයිතිකරු කිව්වා. ඒ වගේම වෑන් රථයේ පොත්පත් ඇතුළු සියලු ලියකියවිලි තියෙනවා වගේම ලයිසන් ඉන්ෂුරන්ස් අප්ඩේට් කරලා තියෙන්නේ. අයිතිකරු මේ වෑන් රථය විකුණන්න තීරණය කරලා තියෙන්නේ 8,55,000 මුදලකට. වාහනේ බලලා ඔයාලට මිල ගණන්තව සාකච්ඡා කරලා වෙනසක් කරගන්නත් පුළුවන්. ඉතින් ඔයාලත් කැමති නම් මේ වෑන් රථයේ මිලදී ගන්න 0.77, 0.82, 35.82 කියන දුරකථන අංකයෙන් වෑන් රථය ගැන වැඩි විස්තර සාකච්ඡා කරගන්න.